හලෝ කොහොමද? ඔබ උදෑසනක් ඉතින් ඉන්නවා අද සීතල දවසක් ඔන්න අපි හපුතලේට ඇවිල්ලා ඉන්නේ බෙරගල කන්ද හපුතලේ කන්ද නගලා දැන් හපුතලේ ටවුන් එකට පොඩ්ඩක් ළඟයි මෙතන තමයි හපුතලේ ආරම්භ වෙන්නේ. අද අපි පොඩි බයික් රයිඩ් එකක් තමයි යන්න සූදානම. උදේමත් යන්න ඕන වහිනවා 12 විතර වෙනකොට උඩ අපිට පේන්නේ උතන ලොකු හොටෙල් එකක් තියෙනවා පාර අයිනේ මොනවාකට එනවා නම් මවුන්ට් ක්වීන් හොටෙල් එක තියෙන්නේ උතන තමයි. ඔයාලට මතකද මීට කලින් ඔය හෙලිකොප්ටරයක් එහෙම කඩාගෙන වැටුණා මේ අපේ ගුවන් හමුදාවේ ගිය අවුරුද්දේ වගේ මේ කිට්ටුව එහා පිට එන පල්ලෙහා ඉඳන් තමයි ඔය ආවේ ඔය පහළ පේන්නේ හම්තන මල්ලිල අම්බන්තොට වැල්ලවාය ඔය පල්ලෙහා අද මීදුම හින්දා පොඩ්ඩක් පේන්නේ නැහැ නැත්තම් ඈතට වැව් එහෙමත් පේනවා. ඈතට තියෙන view එකට තමයි මේ view එක අපිට අර පල්ලෙන් බලන්න පුළුවන් නේ අය. අද පල්ලෙන් බලන්න පුළුවන්. හරි. වැහෙනවා. يعني හිතපු ගමන් විනාඩියෙන් මේ සම්පූර්ණ කාලගුණය මෙහෙ වෙනස් වෙනවා. මේ දැන් හොඳ දැන් අර තිබ්බ එක නැති වුණා නේ. දැන් අහස පැහැදිලි වුණා නේ. තව විනාඩි 5ක් යනකොට මේක සම්පූර්ණ මීදුමෙන් වැහෙන්නත් පුළුවන්. උරුදු නැති කට මේ කොළඹ බදුල්ල පාර නේ අය. ඔව්. වගේම අනුසුදායකයි ඔය පාරෙන් බස් එකම තෙල්ලිලා ගිහිල්ලා පහළ තියෙනවා. ඔයාලට අපි බෙරකලින් එනකොට ඔයාලට දැක්කා අපි වීඩියෝ එකේ දාලත් ඇති. එතනින් තියෙනවා වැල්ලවාය අම්පාර ඒ කියන්නේ ප්‍රධාන පාර. ඔව්. මේ පාරට පල්ලෙහා සමහර වෙලාවට මෙහෙන් මොකක් කර අනතුරක් වෙලා වාහනයක් ගියොත් එහෙම ගොඩ ගන්න වෙන්නේ ඒ පල්ලෙහා පාරේ. ඒ තරම් ප්‍රපාතයක් තියෙනවා. එතෙන්ද ඉතින් පුරුදු නැති කට්ටිය එහෙම ඩ්‍රයිවිං කරනකොට පරිස්සමෙන් මීදුම කාලේ බොහොම පරිස්සමෙන් ඩ්‍රයිවිං කරන්න ඕන. දැන් එහෙනම් අපි ටවුන් එකට යන්නේ නේද? වහින්ද කලින් අපිට ටවුන් එකට ගිහිල්ලා ඔව් අපේ ට්‍රැවල් පාර්ට්නර් තමයි මේ ඉන්නේ එක්ස්පල්ස් හීරෝ එකේ. ඔව් අපි අලුතෙන්ම ගත්තේ බයික් එක. කලින්ම අපි වීඩියෝ එක දැම්මා නේද මඩකලපුවේ. මඩකලපුවේ ගියා. අපි හිතුවේ නෑ මෙච්චර කලින් හම්බ වෙයි කියලා. ආයි කොහම හරි මේ අපුතලේ ඉඳන් අපි බෙරගලට යන්න තමයි කල්පනාවනේ. කල්පනාව අපිට වෙලාවක් තිබ්බොත් වැස්සේ නැත්තම් අපි බෙලිහුල් ඔය ගඟ ගාවටත් පොඩ්ඩක් ගිහිල්ලා එමු නේද? දැන් වෙලාව අද ඔර්ලෝසුවත් වෙලාව මං හිතන්නේ දැන් වෙලාව 9:50යි උදේ. අපිට විනාඩි 15ක් විතර යනකොට හපුතලේ කන්ද බහින්න පුළුවන්. ඔව් අපි එහෙනම් හපුතලේදී හම්බ වෙමු. යමුනේ එහෙනම් හපුතලේට.